अरे तीन नाई भवन नोन अभी ये दवसे वोट तुर तुर इधरीपत कला वार गाड़ी दिदा स्पन्सी पलिटन लगा दवस हाथेन निम करना वीडियो के पलन को समय ये इधरीपत कले उन्न दैन अद मम आय तेनवा साइट का बला मुखद दैन वाला बला इन मेक मुखद वेन्नी अलू तुर तुर कोहमद इतकोट दैन मेवन को पय बिस्सी हतर कट वा वे कल गत वेला मम आवट पास अभी यम सैट पर मुखद वेन्नी की बल अंड इतकोट वाले अत दवसे मिथन इला तीन देवल के तुर तुर इधरपत बला विनवा मे वीडियो के हर उन्न मम आवा मं की अंदर तीन सैट हर उन्न सैट आवा मैं आय मम राब पार पेना पत्न तम मम आवे उन्न सैट तीनवा नीट पड़ा विनसुला वाला मीट कल वीडियो बलवना मत के इतकोट फ्लैट लैंड तिबुने सैट के दें अट लैंड के मोन मेन मेवी दिए तमाइ दर्शन वेन्नी अभी यार ये कथा के आचस हदने का गैन दिन मेवन को मे आचस कीर्त्यात्म हदला उड़ेट उत्सल तीन उड़ते हैं मिथन वेड आनावा मिथन वेलडिंग वेडक्यानवा मेतन ममता अवम इहलट नंगवाण सोदन किरण आचस्वेन्नोन अब बल मेपत्ति मुना तीन के हर मेपत्ति तीनवा तव विधियटम सकस्करपू आचस्पेन्नोन अब मेघन तुरत कथा किरण बलापुर विनवा मुखद मे संबंध धनम तीन खंडा मतम मिथन इन्नी ओन मे तुरत अभी दवसे अपडेट दिन बलापुर विनवा वाला किसी अड़वाकरण हर उन्न सैट आई दिन पेन विधिय मे अभी इन देवनी दवसे देवनी वीडियो वार गाड़ी दिदास पंसी पोलटन लेकिन दवा हतेंग दिन वीडियो मालावे देवनी वीडियो का मैं अब इधर पट करें हर कटी वाड़ने बलम तुन पहुला विनाडी तीस पहाय हवस तुन मार पहुला तीन अदय अवमत दड़ सूर्य लोकयाक दड़ सूर्य रश्मियाक मे अब पलटन लेकर इधर मे पारिश्रयक मे साहित्यकट पतित वेला तीनवा वाला तीनमेती दड़ सूर्य रश्मियाक तीनवा ये कुलस्थ मल्ल की युवा मे पलटन लेक हदनवना ये स्थाने हट सूर्य लोके मिथिन उदय अटहमार नमेन मिथिन सूर्य लोके पतित हटे दैन तुनहमार पहुला दैनुत सूर्य लोके लक्षण पोलटन लेखा इधर कोट हर मैंने मे विधिट तमाइ मे आचस् दट इसवीलाती हम मेके वैडे आनावा हर उन्न वाल दैन सैट पेन्नवा हर इतनी कृषि न्यूज अपे यूट्यूब नालिकाब शुभम शुभ दवसला संध्या काले एक शुभम शुभ संध्या उन्न प्रार्थना करवा दुन पुरंद इष्टकरा वारगाड़ी देवस्पन्सी पर्यटन लेगा दवस हाथे निधि करमुख तम अपे तेमाऊने क्यू सीलम तुर तुर अभी इधरपात करना इतनी नोन ये तुर तुर देवनी दिन मुखद विलाती मे सैट के अलूत्म तत्व तुर तुर की अंतम मम अवीलती मे मात्र गोडगाम अलुतेन्म हदन वारगाड़ी दिदास पांसी स्वयं क्रिय आरक्षित गुहे अलुत्म तत्गन तुर तुर किया तमाइ अवी ना मे देवनी वीडियो का तमाइ अभी आदि दवसे इधरपात कराने ये देवनी दवस आद देवनी दवसे देवनी वीडियो एक अलुत्म तुर तुर अब इधरपात कराने बला पुर विनवा इधन अभी तेक् मे वेला कथा बहा कराने अभी संबंध करगा बला पुर मे साहित्य के कंस्ट्रक्शन तत्व बारव इन तिलंग तिलंग मल्ल ने हर उन्न दम नम तक तिलंग मल्ल इनवा पिटिपस्े तिलंग मल्ल सूदान इन सीलू विस्तर की अन्न अभी ऐना तिलंग मल्ल तेक् कथा केरला बलम मुखदेलातीन विनस ये तुर तुटी अभी वोट दैन की अन्न बलापुर विनवा हर ऐना चानेल के सब्सक्राइब करता उन्न आयतीनवा चानेल के सब्सक्राइब कर त्यागा लंका पड़ने वतावर्तमें अभी मेरी दिए
एटूसेड सील तरतुरु पलटाने लगा निर्माण करी में दावस हाथाक तुले निर्माण करने वा वारगाड़ी दास पांसिया में सील तरतुरु आप एक दिग्गज बटे विरिपत कराने पालेवनी वातावरण किसी में दया संगवाने नतुर एक निशा चैनल लेकर सब्सक्राइब कर लिया गाने में वीडियो को बटे गोड़ा प्रोजनवत वेरी केला पी विश्वास करने वा ये निशा आप इतने के दिग्गज में रहने से तीन केला पी बटे आराधना करने वा හරි තිලංගමල්ලි ඉන්නවොන්න තිලංගමල්ලි දැන් මේ මොකක් හරි වැඩකට සූදානම් වෙනවා වගේ කියලා තමයි පේන්නේ මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔව් අපි මෙතන දැන් මේ සකසාගත්ත ආච් එක මේ කලින් සිටවාගත් තීන ආච් එක ආකාරයට මේ සිටවා ගන්න තමයි දැන් සූදානම් වෙන්නේ හරි දැන් මේ උඩ අපිට පේනවා ආච්ස් තියෙනවා 1 2 3 4ක් දැන් උස්සලා තියෙන්නේ නේද ඔව් එතකොට දැන් තව මෙතන තියෙන බිම කීපයක් ඔව් उत्साह विशाल प्रमाण सहसुहा බරසාරයි සෑහෙන විශාලයි ඔන්න ඔය විදිහට හතර දිනක් එකතු වෙලා තමයි ඔන්න හරි ආචස් එක කෙලින් කරන්නේ හරි ඔන්න කට්ටියේ ඔන්න ආචස් එක කෙලින් කළා බට ගන්න හරි හතර දිනක් එකතු වෙලා තමයි මේ ආචස් එක මේ විදිහට උඩට ඉස්සුවේ එතකොට මම ඔයාලට කලින් කිව්වා මෙතන ආචස් හතරක් මම එනකොට මේ විදිහට කෙලින් කරලා තිබුණේ උස්සලා තිබුණේ आधार තවත් ආධාරක දෙකක් පතිර හැඩයට මේ ආචස් එකට සෙට් කරනවා සෙට් කරලා ඒක ඒ විදිහට කෙලින් කරනවා රඳවනවා මේ වගේම ගිහිල්ලා බලමු එහා පැත්තට ඔව් අනේ එහා පැත්තේ ඒ විදිහටම ඒ උඩට උස්සපු ආචස් එක රඳවන්න තවත් ගැලොනයිස් පට දෙකක් දෙපැත්තෙන් ආධාරක විදිහට සරි කරලා මේ විදිහට ගැට ගැසා ගැනීමක් කරන්න තමයි ඕන් බලාපොරොත්තු වෙන්නේ හරි ඔන්න දැන් අර විදියට මේ ආචස් එක දැන් කෙලින් වෙලා තියෙන්නේ හරි ඔන්න දැන් අර කලින් මම සඳහන් කළ විදියට පෙන්වෝ විදියට මේ ආචස් එක දැන් ඉහළට එසවිලා තියෙන්නේ දැඩි සූර්යා ලෝකයේ මැදේ එතකොට මම මේක පෙන්වන්නම් කොහමද මෙතන පොළවට මේක සම්බන්ධ කරලා තියෙන්නේ කියලා මම මේ තියෙන්නේ මේ ආචස් එක මේ ආචස් එකේ ආධාරක කණුව තමයි මේ ඇවිල්ලා තියෙන්නේ ආධාරක බටේ තමයි මේ ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහට වලක් දීලා තියෙනවා මේ වලට තමයි මේක සම්බන්ධ වෙලා තියෙන්නේ හරි අපිට පැහැදිලිය ඇති දැන් මල්ලි මේ වලවල් පුරවන්න ඕන නේද ඒවා අපි කරන්නේ මේ වෙලාවෙද නැත්නම් පහු වෙලාද පහු වෙලා සම්පූර්ණ අපේ කාප් සම්පූර්ණම සිටවා ගත්තට පස්සේ තමයි අපේ කොන්ක්‍රීට් වැඩේ පටන් ගන්න. හා හා. ආ කියන්නේ මේක ඔක්කොම සෙට් කරලා දැන් අපිට ආචස් 11ක් මෙකට යන්න ඕන නේද? ඔව්. මාකට 2500ට ආචස් 11ක් කවර වෙන්න ඕන. තව කුකුල් නඩ කියලා අපි කොන්ක්‍රීට් දාන අඩු කැලක් පෑස්සෙනවා. හා. නැත්නම් කණුව බහින්න ඉඩ තියෙනවා අපිට වලේ බහින්න ඉස්සෙන්න නැති වෙන්න. ඒක අඩු කැලක් පාසල් තමයි අපි කොන්ක්‍රීට් එක දාන්නේ. අතුලට මෙතෙන්ට කොන්ක්‍රීට් දාන්න කලින් අඩු කැලක් පාසල් නේ. ඒ කියන්නේ ලෝහ කොටස පාසල් ඊළඟට තමයි කොන්ක්‍රීට් කරන්නේ. නැත්තම් මේක බහින්න පුළුවන්. බහින්න පුළුවන්. හරි.
හරි ඒ විදිහට තමයි වැඩේ වෙන්නේ හැබැයි ඒක දේවල් වෙන්නේ මේ සියලු කටයුතු ටික නිම වුණාට පස්සේ ඒ කියන්නේ මේ ආචස් 12ම මෙතෙන්ට සෙට් වුණාට පස්සේ තමයි ඒ කොන්ක්‍රීට් කරන ඒ කටයුතු ටික සිද්ධ වෙන්නේ එතකන් මේ දේවල් වෙන්නේ නැහැ මේ තියෙන්නේ මේ විදිහට මේ සරි කරලා තියෙන්නේ ආචස් හරි දැන් අන්න අතන තව වැඩක් යන්න හදන්නේ अभी पड़ा गेल बल मुद्दा मुखद नोट तिलंग मल्ली इन तिलंग मल्ली दिन मेतन मुखद ने वे संबंधिंग संबंध हरस बटेट संबंध वेलिंग ताक्षणिक प्रश्न का निवारण करेगा उन्न वे पटांगा उन्न विधि मेक वेलडिंग क्रीम सिद्धकरावल बलता मई मुखद सूर्य रश्मियान विलावा दवसम मे विधियाट मे संपूर्ण सूर्यालोक निरावरण विलाकम मे खंडाएम मे कटयुक्त इष्ट सिद्धकरा मे पुलटन निर्माण करा इसट दबट प्रश्न कति विलाती इतकोट मे आचस् दिग कोई तरह प्रमाण अद इवगेम मे आचस् दिग कतरे फलल मुनवागे प्रमाण अतन अद इवगेम संपूर्ण पुलटन गाँव पोलटानल के दिगकोच्चर इवगेम पलकोच्चर मैं मे देवाल अभी तीनांग मल तेक् तुरतर सगच्चाकर बलापुर अब मेतन मे वड़ ज्ञान सह मे वे नाट पे ये गेन तुरतर मम अबड़े दिखाकर बलापुर दिन उतम मेतन सैटे तत्व दिन विलाव
හතරට විනාඩි 5ක් විතර තියෙනවා. සවස් 4ට විනාඩි 5ක් විතර තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි දැනට තත්ත්වය. කාලගුණික තත්ත්වය අතරම හොඳයි විහපත්. හරි ඉතින් දැන් සයිට් එකේ මේ විදිහට වැඩ යනවා. තිලංගමල්ලි වන්න සුට්ටන් නිදාස් වුණා. අපි තිලංගමල්ලිත් එක්ක යනවා. මෙන්න මේ පැත්තට. මේ පැත්ත තියෙනවා පුස්සන්න. කෙලින් කරන්න තියෙන ආචස් කීපයක් හදලා තියෙනවා නේද? ඔව්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේවා තමයි අර අර විදිහට මෙන්න මෙහෙම උඩට ඉස්සලා තියෙන්නේ. ඒකට කකුල් පෑස් වෙනවා. අහහ. කකුල් පෑස්ලා ඒ සෙට් එක තමයි ඉස්සෙන්නේ. හරි. දැන් මෙන්න මෙහෙම තමයි මම පෙන්වන්නම් ඔබට සම්පූර්ණයෙන් දැర్శණය වෙන්න. මෙන්න මේක තමයි ආචස් එකක් කියලා තිලංගමල්ලි සඳහන් කළේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙන්න මේ වගේ හැඩයක් තියෙන්නේ. මම සම්පූර්ණයෙන්ම ඔබට මේක කැමරාවට ගන්න උත්සාහ කරන්නම්. හරි මෙන්න මේ විදිහට තියෙන්නේ. තිලංගමල්ලි මේකේ දැන් මට කියන්න මේ ආචස් එකක් ගත්තම මේ ආචස් එකේ පළල කොච්චරක්ද? මේකේ පළල ඒ කියන්නේ මෙන්න මේ කෙළවරේ ඉඳලා එහාට කෙළවර. මේ පැත්තේ කෙළවරට කොච්චරක් තියෙනවද පළල? 32ක් තියෙනවා. මේ අඩි 32ක්. අඩි 32ක් තියෙනවා මේ පළල නේද? ආචස් එකේ පළල අඩි 32. 32යි. නමුත් අපි කකුල් පෑස් වෙනකොට කකුල් දෙක පෑස් වෙන අඩි 31ට. හා හා හා. ඒක පේනවා තියන අතනින් මේ බැලුවම අපි අඟල් 6ක් අත්හැරලා තිනවා. වහලේ වතුර බේරෙන්න දැලඩ බේ නොබේරි බිමට බේරන විදිහට තමයි අපි හරි අපිට පේනවා. මේ ආචස් එකේ කෙළවරේ ඉඳලා අඟල් කීපයක් ඇතුළෙන් තමයි තමයි අපේ කණුව කණුව පාස්සලා තියෙන්නේ. ඒ කියන්නේ කකුල් දෙක පාස්සලා තියෙන්නේ නේද? ඔව්. හරි අඟල් තුන ඒ දෙක ඇතුළට අවිලද පාස්සලා තියෙන්නේ. අඟල් 6ක්. අඟල් 6ක් ඇතුළෙන් තමයි කකුල පාස්සලා තියෙන්නේ. ඒතරා කකුල් දෙක අතර පරතරය අඩි 31. හරි. ඒ කියන්නේ මේ වගේ කකුල් දෙකක් අතර පරතරය මේ ආචස් එක කකුල් දෙකක් අතර පරතරය අඩි 31යි. සම්පූර්ණයෙන් පළල අඩි 32ක්. 32. හරි. ඔන්න ආචස් එකක පළල අපි කිව්වා. එතකොට දැන් මේ ආචස් එකක් ගත්තාම මේ ආචස් එකේ මල්ලි උඩිනුත් අර අපිට පේනවා දැන් මේක කෙලින් බටයක් තියෙන නේද? ඔව්. මේ වගේ කෙලින් බටයක් තියෙන මේ විදිහට ඔව්. අපි මෙන්න මෙහෙම අපිට කවර් කරගන්න පුළුවන් වේවි. කෙලින් බටයක් තියෙනවා. ඊට පස්සේ මේකට තව වක්‍ර බටයක් මේ විදිහට උඩින් ඇවිල්ලා තියෙනවා. ඔව්. ඒ වක්‍ර බටය නවාගත්තේ කොහොමද? ඒක අපේ යන්ත්‍රාංශයෙන් තමයි අපි කරන්නේ. අහහ. බෙන්ඩ මැෂින් එකේ තමයි අපි මේ බෙන්ඩ් එක කරගන්නේ. හරි. අර අතන තියෙන මේ මැෂින් එක බෙන්ඩ් මැෂින් එක නේද? ඔව්. හරි. අපි ඊයේ ගැන තොරතුරු කතා කළා. ඔව්. මෙන්න මේ මැෂින් එක යොදාගෙන තමයි මේ විදියට මේ බටය මේක තමයි සියලු හදාගෙන තියෙන්නේ. සියලු බට ඊයේ රාත්‍රියේ තමයි අපි කළේ. මොකද ඊයේ දවසේ අපිට ඇත්තටම විදුලි බලයේ ප්‍රශ්නයක් ආවා. ඔව්. පවර් කට් එකක් තිබුණා මේ ප්‍රදේශයට. ඒක නිසා මේ ටීම් එක ඊයේ හවස පවර් ආවට පස්සේ වැඩ පටන් අරගෙන ඊයේ පාන්දර 3යි වැඩේ කරන ඉදිරි. ඔව්. හරි අපිට දැනගන්න ලැබුණා ඊයේ පාන්දර 3 වෙනකම් මේ වැඩේ කරලා තිබුණා මේ ටීම් එක. එතකොට මෙන්න මේ විදිහට බට නවාගෙන අර බෙන්ඩ මැෂින් එක පාවිච්චි කරලා මේ විදිහට පෑස්සුම් කටයුතු කරලා තමයි මේ ආචස් හදාගෙන තියෙන්නේ. එතකොට මේ ආචස් එකේ මේ වගේ වක්‍ර බටයක් ගිහිල්ලා තියෙනවා. ඊළඟට මේ ආචස් එකේ මැදින් තියෙනවා මේ සම්බන්ධ කිරීම් ටිකක් නේද? සම්බන්ධ කිරීම් කීයක් තියෙනවද? මේක සම්බන්ධ කිරීම් හතරක් තියෙනවා. ඔව්. මෙතන එක සම්බන්ධ කිරීමක් තියෙනවා. ඔව්. මෙතන තියෙනවා අපේ ආචස් එකේ උස අඩි 6ක ප්‍රමාණයක් ගන්නවා. ඒ 6 ප්‍රමාණයට සම්බන්ධ සපෝට් දෙයක් තමයි ගහලා තියෙන්නේ. හරි. දැන් එතකොට මේ මෙතන දැන් අපිට පොඩි වෙනසක් පේනවා. ඔව්. දැන් මේ මෙතන ආජස් එක උඩට ඉස්සලා තියෙනවා අර සාමාන්‍ය ප්‍රමාණයට වඩා. ඉස්සලා තව උඩින් තව වහලක් වගේ කොටසක් ඇවිල්ලා තියෙනවා. ඔව්. මොකද ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ? මෙතන අපේ වෙන්නේ මේ টপ එන්ඩ් එක යන මේක. මේ තියෙන টপ එන්ඩ් එක. මෙතන. ඒ කියන්නේ අර වහලේ මුදුනත නේද? වහලේ මුදුනත. හරි. වහලේ මුදුනට මෙතන තමයි UI පිටිකොල සයවන්නේ. මේ දෙපැත්ත සම්පූර්ණ විවෘතයි ඕපන් ඕපන් ඒරියා. ඔව්. ඇයි මේ දෙපැත්තෙන් විවෘත කරලා එහෙම වහලේ මුදුනට ඒ විදිහට කොටසක් එකතු කරලා තියෙන්නේ? අපි දැන් මේ අනේ ඇතුලේ උෂ්ණත්වය අහහ මෙතන මෙතන සම්බන්ධ වෙනවා දැලක්. මේ දැලෙන් උඩට තමයි එන්නේ උෂ්ණත්වය රතු වාතය උඩට එනකොට මේ දෙපැත්තෙන් එන උහුලන් අරා ඒක විස්තරයවන්න තමයි වගේ. හරි. ඒ කියන්නේ මේ මේකේ ඇතුලේ උෂ්ණත්වය වැඩි නොවෙන්න වැඩි නොවෙන්න මේ වැඩි වෙන උෂ්ණත්වය මේ වැඩි වෙන උෂ්ණත්වය පිට වෙන්න තමයි මේ විදියට අර වහලේ ඉහළට තවත් වහල කොටසක් එකතු කරලා තියෙන්නේ. එකතු කරලා. හරි. මල්ලි එතකොට ඒ කොටසේ අපිට පළල කියන්න පුළුවන්ද? මේක අපි සාමාන්‍යයෙන් පළල වෙනස් වෙනවා අපේ එක එක
පොලිටැනල් එකේ ප්‍රමාණය අනුව දැන් මේක වර්ග අඩි 2500ක පොලිටැනල් එකක් නේ සාමාන්‍ය අඩි 5ක් වගේ තමයි හරි අඩි 5ක ප්‍රමාණයක් තමයි ඔන්න ඔය මුදුන් වහලේ කොටසට අයිති වෙන්නේ නේ අයිති වෙන්නේ අඩි 5ක් කොටසක් තමයි තියෙන්නේ එතකොට ඒකේ උස කොච්චරද මෙන්න මේ උස කොච්චරද මේක අඩි 2.5ක් 2.5 කාලක් වගේ උස වෙනවා හරි එතකොට මල්ලි අපිට කියන්න මෙන්න මේ ස්ථානයේ ඉඳලා මේ ස්ථානයට තියෙන එතනට අඩි 6ක් කොච්චරද අඩි 6ක් අඩි 6ක් තියෙනවා හරි ඔන්න ඔය විදිහට තමයි තිබෙන්නේ එතකොට ඊළඟට තව ආධාරක 1 2 3 4 4ක් ගිහිල්ලා තමයි මේ ආචස් එකක් ඇදලා තියෙන්නේ නේද ඔන්න ඕක තමයි ආචස් එකේ සැලැස්ම සැකසුම හරි නේද ඔව් හරි ඔන්න ඔය විදිහට ආචස් මල්ලි එතකොට මේකට වර්ග 2500ට මේ වගේ ආචස් කීයක් සෙට් වෙනවද 2500ට 11 ආචස් 11ක් සෙට් වෙනවා හරි ආචස් 11ක් සෙට් වෙනවා මේ විදිහට දැන් ආචස් 1 2 3 4 5ක් උස්සලා තියෙන්නේ ඔව් ඊළඟට මේ දෙකත් උස්සනවා නේ ඔව් මේක අද කරනවද ඔව් දැන් අද දවසේ අතට මේක සම්පූර්ණ මේ ආචස් 11ම ඉවර කරනවා ඉල්ලම ඉවර කරනවා හරි ආචස් 11ම ඔන්න අද දෙවනි දවසේ අපි චුට්ටක් ප්‍රමාද වුණා මොකද ඊයේ අර පවර් කට් එකත් එක්ක ඒක නිසා පාන්දර 3 වෙනකන් වැඩ කළා තිබුණා වැඩ කළා නේ ටීම් එක හරි ඊට පස්සේ රැය දෙකක් නිදාගෙන ආයුධේ වැඩ පටන් අරගත්තා මන්න දැන් අද හවස වෙනකොට මේ ආචස් 12ම කෙලින් කරනවා කියලා තමයි අපේ ගුලංග මල්ලි කියන්නේ ඔව් ඒක කරගන්න පුළුවන්ද අද අනිවාර්යෙන් අපි කරමු අද කීවෙනකම් වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා ටයිම් එකක් නෑ අපි වැඩේ තමයි ප්‍රධානත්වය ගන්න වෙලාව හිතන්නේ නෑ නෑ වැඩේ ඉවර වෙන්න කීයටද ඊට පස්සේ තමයි ඔව් ඉවර ගන්න හරි එහම තමයි වෙන්න ඕනේ පොලිටාන විශාල ප්‍රමාණයක් මේ වෙනකොට කන්ස්ට්‍රක්ෂන් වැඩවලට සම්බන්ධ වෙලා තියෙනවා ඉවර කරලා තියෙනවා සාර්ථකව කියලා ඔව් එතකොට ඒක තමයි ඒ සාර්ථකත්වයේ රහස හරි එතකොට මල්ලි දැන් ආචස් ගැන අපි කතා කරලා ඉවරයි ඔව් දැන් එතකොට ආචස් අර විදියට කෙලින් වෙනවා ආචස් වලට මේ ආචස් දෙකට දෙපැත්තෙන් කකුල් දෙකක් පැස්සෙනවා ඒ කකුල් වල උස කීයද ඒක අඩි 10 මාරක් පමණ වෙනවා පොළොව මට්ටමේ ඉඳලා අඩි 10 මාරක් පොළොව මට්ටමේ ඉඳලා අඩි 10 මාරක් වෙනවා අර ආචස් එකට දෙපැත්තෙන් පැස්සෙන කකුලක උස හරි එතකොට ඔන්න ඔය විදියට ආචස් කෙලින් වෙනවා දැන් එතකොට ඊළඟට ඒ ආචස් ටික දෙපැත්තෙන් සම්බන්ධ වෙනව නේද සම්බන්ධ දෙපැත්තෙන් සම්බන්ධ කරලා ගැලොනස් බටයක් යනවා බටයක් යනවා අයි උඩ තව බට ලයින් අපේ 1 2 3 4 5 6 7ක් යනවා අතකින් සම්බන්ධ වෙන උඩ ආච් සෙට් එක උඩ බට් සෙට් මට ඒක පැහැදිලි වුණා චුට්ටක් මට අයි අපි උඩ ළඟට යන්නද ඔව් මෙතන මේ දැන් උඩම තියෙන්නේ දැන් අපිට දැනට නම් පේන්නේ මේ බට ලයින් ටික මේ ආච් ටික කව වෙන්නේ දෙපැත්තෙන් නේ මාර් පැත්ත තාම කවර් කරලා නැහැ මේ පැත්ත දැන් කවර් වෙගෙන යනවනේ ඒ කියන්නේ එකට සම්බන්ධ වෙනවා ඔව් සම්බන්ධ වෙනවා වැල්ඩින් වෙනවා පමණ සම්බන්ධ කරගන්න ආ මුලින් මේ පැත්තෙන් සම්බන්ධ කරනවා ඊළඟට අර පැත්තෙන් සම්බන්ධ කරනවා බට දෙකකින් මේ ටික ඔක්කොම එකට සම්බන්ධ කරනවා ඊළඟට ඊට පස්සේ මේ උඩ දැන් මෙතනින් බලන්න පුළුවන් මෙන්න මේ මෙතනින් බට ලයින් එකක් යනවා මෙතනින් මෙන්න ඕන මට පෙන්වන්න ලේසියි ඔව් මෙතනින් යනවා ඔව් මෙතනින් බට ලයින් එකක් යනවා හරි මෙතන මැදින් යනවා ආ ආයි මෙතන හරි මෙතන නවතත් මෙතනින් යනවා බට ලයින් එක හරි මේ සම්බන්ධ වෙලා තියෙන හැම තැනකින්ම ආයි හරස් බට යනවා උඩින් වහලෙන් හරස් බට යනවා නේ හරි එතකොට ඒවත් එකට සම්බන්ධ වෙන්න ඕනේ සම්බන්ධ වෙනවා චෙක් හරි පැහැදිලි එතකොට ඒ විදිහට තව බට කීයක් යනවාද? දෙතර ඔක්කොම ගත්තොත් ඒ සම්බන්ධ වෙන බට කීයක් තියෙනවද මේකට? බට පේන්නේ දෙපැත්තෙන් දෙකක් තියෙනවා. ඊළඟට මැදින් මැදින් 3යි දෙපැත්තෙන් 2යි මෙතන මෙතන මේකෙන් 2යි. මෙතන. දෙතර ඔක්කොම කීයක් තියෙනවද? දෙතර සම්බන්ධ කිරීම. දෙතරයි 7ක් යනවා. 7ක් යනවා දෙපැත්තේ 4ක් එක්ක 11. හරි. මේ විදිහට සම්බන්ධ කිරීම වෙනවා. මේ ටික ඔක්කොම එකට සම්බන්ධ කිරීමක් වෙනවා. ඔව්. හරි. දැන් ඒ ටිකත් අදි කරවෙනවද? අද අනිවාර්යෙන් කරමු. හරි. මතර ගන්න ওই විදියට තමයි සම්බන්ධ කිරීම වෙන්නේ. එතකොට මල්ලි දැන් අපි ඒ ටික දැන් අපිට හිතාවම මේ ටික බලන්න පුළුවන්. පුළුවන් පුළුවන්. එතකොට ඊළඟට මොකද්ද මේකේ දැන් ඊළඟට වෙන්නේ මොකද්ද? දැන් මේ විදියට සම්බන්ධ කිරීම කරනවානේ. ඔව්. අද දවසේ දැන් ඒ ටික තමයි වෙන්නේ. ඔව්. එතකොට ඊළඟට මොනවද ඉදිරි සැලසුම්? ඊළඟට අපේ එන්ට්‍රන්ස් රූම් එක තමයි අපේ ඊළඟ මේ ඩිග්‍රීම් වෙන්නේ. හ්ම්. ඒක තමයි ඊළඟ අපේ එන්ට්‍රන්ස් ෆෝම් එක කිව්වේ තව පොඩ්ඩක් එක පැහැදිලි කරමු අපි මේ පොලිටනල් එක ඇතුළට ඇතුල් වෙන්න කලින් හ්ම් ඉදිරිපස පොඩි
කාමරයක් වගේ වෙනම වෙන් කරනවා. වෙනම වෙන් කරලා කාමරයක් වගේ සකසනවා. හ්ම් හ්ම්. මේක තමයි එන්ට්‍රන්ස් රූම් එක. ඒක ඇතුලෙන් තමයි මේකට ඇතුල් වෙන්න පුළුවන්. අර අපි සම්බන්ධ කරන සවිකරණ තාක්ෂණික උපකරණ එහෙම උපකරණ ස්ථාපනය කරන්නේ මෝටර් සහ ඒ ජල පෙරන ටැංකි මෝටර් පම්ප්ස් ඒ ඔක්කොම ටික රටෙන්නේ මේ රූම් එකට නේද? මේකට තමයි. එතකොට මේ රූම් එක කොතනද ඉදිවෙන්නේ? තමයි අපි ඉදිවෙන්නේ. මේ තියෙන පොලිටැනල් එකේ ඉදිරිපස කොටස මම මේ ස්ථානයේ තමයි එතකොට එන්ට්‍රන්ස් රූම් එක දැන් ප්ලෑන් කරලා තියෙන්නේ. ඔව්. හරි. ඒ එන්ට්‍රන්ස් රූම් එකේ ප්‍රමාණය ගැන අපිට අදහසක් කියන්න පුළුවන්ද? අපි ඒක පළල අඩි 6යි. ඔව්. දිග අඩි 8ක් වගේ. පළල අඩි 6ක් ගන්නවා දිග අඩි 8ක් ගන්නවා. ඒක එතකොට පොලිටැනල් එකට එළියෙන් තමයි අපි හදන්නේ නේද? මේකනම් සම්බන්ධ කරනවා. ඔව්. මේ තියෙන ඉදිරිපස පොලිටැනල් එකේ මේ ෆ්‍රේම් එක තියෙන්නේ. මේකේ මෙන්න මේ වම් පැත්තේ ඉදිරිපස කොටස තමයි මේක අපි මේ වෙන් කරගෙන තියෙන්නේ. ඒ එන්ට්‍රන්ස් රූම් එකට නේද? හරි. එතකොට එන්ට්‍රන්ස් රූම් එකකුත් මෙතන හැදෙන්න ඕන. ඔව්. එතකොට ඒක වෙනම හදන්න වෙනවනේ. ඒක වෙනම. වෙනම බට යනවා එකට. ඔව්. හරි. පැහැදිලි. එකට දොරවල් දෙකක් යනවා. හ්ම් හ්ම්. එන්ට්‍රන්ස් රූම් එකට ඇතුල් වෙන දොරයි ටනල් එක තුලට ඇතුල් වෙන තව දොරයි. හරි. එතකොට එන්ට්‍රන්ස් රූම් එකකට තමයි අපි සාමාන්‍යයෙන් ටනල් එකට එනවනම් ටනල් එකට එන කෙනෙක් ඉස්සෙල්ලා ඇතුල් වෙන එන්ට්‍රන්ස් රූම් එකට. ඊට පස්සේ එන්ට්‍රන්ස් රූම් එක ඇතුලෙන් දොරක් යනවා. යනවා. ටනල් එක ඇතුලට. ටනල් එක ඇතුලට. හරි. එතකොට ඔන්න ඔය විදිහට තමයි එන්ට්‍රන්ස් රූම් එක ඉදිවෙන්නේ. එතකොට මේ පොලිටැනල් එකට එන්ට්‍රන්ස් රූම් එකක් ඉස්සරහට ඉදිවෙනවා. ඉස්සරහට කියන්නේ තව කිහිපයක් ඇතුළත හෙට දවසේ වෙනකොට ඒක අපිට අද වෙන්නත් පුළුවන්. අද වෙන්නත් පුළුවන්. හරි. අද ළඟ මල්ලි කියන සමහර විට ඒක අද වෙන්නත් පුළුවන්. නැත්නම් හෙට දවසේ ඇතුළත අනිවාර්යයෙන්ම එන්ට්‍රන්ස් රූම් එකත් ඔන්න ඉදි කරන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඊළඟට මොකද වෙන්නේ? ඊළඟට තියෙන්නේ අපේ ඉතින් දැන් මේ එතකොට මේ කොන්ක්‍රීට් කරන වැඩේ ඒ කියන්නේ අන්තිමටද? ඒක දැන් මේ බටලයින් ගහගත්තට පස්සේ රෑට දානවා. ඒතර උදේ වෙනකොට අපිට ටිකක් වෙල්ලා තින්නේ. හ්ම් හ්ම්. පස්සේ දවස් කාමාර දෙයක් වගේ ඒක වෙලෙන්න තියන්න ඕන හොඳට. ඔව්. ඊට පස්සේ අපි මේ ඊළඟ කොටස පටන් ගන්න. ඊළඟ කොටස පටන් ගන්න. ඔව්. ඒතර ඒ ටික මේ සම්පූර්ණයෙන් ෆ්‍රේම් එක අපි ඉස්සෙල්ලා හදා ගන්නවා මේ විදියට. හදාගෙන මේ සෑම මේ ෆ්‍රේම් එක හදා ගන්නවා. ඒ කියන්නේ ආචස් ටික හදුවා, ආචස් ටික උඩට ඉස්සුවා. ඊට පස්සේ ෆ්‍රේම් එක වෙල්ඩින් කළා. ඔව්. ඊළඟට තමයි කොන්ක්‍රීට් කරන්නේ. කොන්ක්‍රීට් කරලා ඒ ටික ශක්තිමත් වුණාට පස්සේ තමයි දෙවෙනි අදියර පටන් ගන්න. මොකද දෙවෙනි අදියර? දෙවෙනි අදියර තියෙන්නේ අපේ UV පොලිතීන් එක සහ ඉන්සෙක් ප්‍රූෆ් net එක සවිකිරීම තමයි. හ්ම් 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 UV පොලිතීන් එක එකතු කරන්නේ මොන කොටසකද පොලිටැනල් එකේ? ඒ මේ කර්ව් කරගත්ත බට කොටස දින්නේ අනේ කොටස තමයි UV පොලිතීන් එක එන්නේ. හරි. ඒ කියන්නේ මේ වහලට වහල සම්පූර්ණයෙන්ම වහල උඩාවරණය වෙන්නේ UV පොලිතින් එකේ. තම හරිද? මැද කොටස අර. හරි. දැන් මම මෙතන මල්ලි අපි දැන් අපේ ප්‍රොෆෙෂනල්ස් බලන අපේ හිතවතුන්ට මේ දැන් දෙකක් තියෙනවානේ. එකක් තමයි UV පොලිතින් එක. අනිත් එක තමයි ඉන්සෙක්ට් ප්‍රූෆ් net එක නේද? කෘමි ප්‍රතිරෝධී ගලක් පාවිච්චි කරනවා. ඊට අමතරව පොලිතින් එකක් පාවිච්චි කරනවා. මට කියන්න මල්ලි දැන් මේකේ අපි පොලිතින් එක පාවිච්චි කරන්නේ මොන කොටස් වලටද? පොලිතින් එක අපි මේ මොකද දැන් මේක උඩ තියෙන නිසා අපිට පෙන්වන්න ඒක හරියට පැහැදිලි වෙන්නේ නැහැ ඔබට. ඒක නිසා මේ බිම තියෙන ආච්චයකින් අපි ඒක පැහැදිලි කරන්නම්. අපලන්න මල්ලි කොහමද මේ පොලිතින් එක සෙට් වෙන්නේ මොන තැන් වලටද? අපි මෙතනින් බට ලයින් එකක් කරනවා කියවනේ. ඔව්. අන්න ඒ බටේට සම්බන්ධ කරලා මෙතනින් පල්ලෙහාට තමයි UV පොලිතින් එකක් මෙතන දනවන්නේ. හරි. සම්පූර්ණයෙන්ම ඒ කොටසට එන්නේ UV පොලිතින් එකක්. ඔය වගේම අනිත් පැත්තට මේ මේ වක්‍ර කොටසට නේද? වක්‍ර කොටස. මේ වක්‍ර කොටස් දෙකටම UV පොලිතින් එකක් එනවා. එනවා. ඔව්. මෙතනට අපේ මෙතන අඩි පහේ ප්‍රමාණයට එන්නේ net එක. හරි. මේ තියෙන අර මැද කොටස තියෙනවනේ. අර ඉහළට එසවිච්ච කොටස. ඔව්. ඒ කොටසේ මෙන්න මේ යට බාර් එකට එන්නේ net එක. net එක. insect proof net එක. net එක. එතකොට දෙපැත්තට ආය යනවා UV එක. UV පොලිතින් එක. මේ වගේ දෙපැත්තට UV පොලිතින් එක යනවා. මැදට එනවා net එකක්. net එකක්. හරි. ඒකට ඉහළින් ඉහළින් නැවත මේ curve එකේ UV පොලිතින් එකක් එනවා. හරි. මොකද මෙතන net එක තියෙන නිසා මෙන්න මේ කොටස තියෙන net එකක්. ඒතර ඒක නිසා ඒකාවරණය වෙන්න ඉහළින් ආය යනවා. ඔව් යෝවි පොලිතින් එකක්. හරි. මේ කොටස දෙන්නේ යෝවි පොලිතින් එකක් නේද මල්ලී? ඔව්. මේක වැහිරි ගැට නොවැටෙන්න තමයි අපි මේක අඩියක් මෙහෙට පන්නලා තින්නේ. හරි. මේක වැඩියෙන් අඩියක් පන්නලා තින්නේ ඒක. හරි. ඔන්න ඒ ආරක්ෂාවට තමයි මේ විදියට කරලා තියෙන්නේ. එතකොට ඔන්න ওই විදියට තමයි මේ ඉන්සෙක්ට් ප්‍රූෆ් net එක සහ යෝවි පොලිතින් එක වහලයට භාවිතා වෙන්නේ. එතකොට දැන් මේ පොලිටැනල් එකේ තව දෙපැත්ත බිත්ති දෙකක් තියෙනවානේ. බිත්ති දෙකක් නෙවෙයි එකයි දෙකයි. දෙපැත්ත දෙකයි ඉස්සරහිනුයි පස්සිනුයි වෙනවා. එතකොට හතරක් සෙට් වෙනවානේ. එතකොට ඒ හතරට සෙට් වෙන්නේ මොනවද? ඒ සියල්ලටම net එක තමයි සෙට් වෙන්නේ. සම්පූර්ණයෙන්ම insect proof net එකක් තමයි සෙට් වෙන්නේ.
එයාට දෙපැත්තේ මේ මේ ආච් දෙකටත් ඉන්ටෙට් මේ net එක තමයි සෙට් වෙන්නේ මේ සම්පූර්ණ දෙපැත්තේ ඉතිරිපස ආච් එකටයි පිටිපස ආච් එකටයි සම්පූර්ණයෙන් ආවරණය වෙන්න net එක එනවා net එක එනවා හරි ඔන්න ඔය විදිහට තමයි මේ පොලි ටනල් එක නිර්මාණය වෙන්නේ අපි ඔබට චිත්‍ර රූප මවා ගන්නත් එක තමයි මේ විදිහට පැහැදිලි කළේ තාම මේකේ ඒ දේවල් වෙලා නැහැ හැබැයි ඉදිරි දවස් 5 ඇතුළත 5 6 ඇතුළත මේ ටික මේකේ සම්පූර්ණ වෙන්න නියමිතව තියෙනවා මුලංග මල්ලි කිව්වේ දැන් මේ ටනල් එකේ මේ සැකස්ම සැකිල්ල හදලා ඉවර වෙච්ච ගමන් ඊළඟට කොන්ක්‍රීට් වෙනවා කොන්ක්‍රීට් කටනවා කොන්ක්‍රීට් ශක්තිමත් වුණාට පස්සේ මේ මෙට්වලින් සහ පොලිතින් එකකින් ආවරණය කිරීම තමයි සිද්ධ වෙන්නේ. ඔන්න ওই ටික තමයි මේ පොලි ටනල් එකේ ඉස්සරහට වෙන්න තියෙන වැඩ ටික. ඊළඟට තමයි මල්ලි මේකේ තුන්වෙනි අදියරේ පටන් ගන්න. තුන්වෙනි අදියරේදී මොනවද වෙන්නේ? තුන්වෙනි අදියරේදී අත්‍තරම මේකට අවශ්‍ය තාක්ෂණික උපකරණ සවි කරලා ඉරිගේෂන් මේක ස්වයංක්‍රීය ආරක්ෂිත ගෘහයක්. එතකොට මේකට ऑटोमेशन सिस्टम में संबंध है ना नहीं है मिस्टर ग्रीन संबंध कराना वो ना ये टाइम तरह में कर जल संपादन कराने में ना नहीं ये तो कोटा इरिगेशन सिस्टम में का मेरे को इन्ना होने का दामन इलाका पे ये इलाका तो ये नहीं ये सेट का कवर करने का हाँ ये तो कोटा वाइडे इवर आते नहीं ताऊ ये नहीं इलाना को तो नहीं YouTube වර්ගාඩි 2500ක පොලි ටනල් එකක් නිර්මාණය කිරීමේ දෙවනි දවසද දෙවනි දවසේ තන පොරොන්දු වුණ විදියට අපි ඔබට තොරතුරු ඉදිරිපත් කළා අප්ඩේට් එකක් ඔන්න ලබා දුන්නා දුලංග මල්ලි තමයි අපිත් එක්ක එකතු වුණේ තොරතුරු කියන්න මේකේ කන්ස්ට්‍රක්ෂන් සයිඩ් එක බාරව කටයුතු කරන දුලංග මල්ලි අද පුලස්ති මල්ලි නැහැ ඉතින් දුලංග මල්ලි මේ සියලු තොරතුරු අන්න ඔබට කිසිම අඩුවක් කරන්නේ නැතුව සියලු දේ ඇත්ත ඇති සැටියට ඔබට පැහැදිලි වෙන ආකාරයට ඉදිරිපත් කළා මම සමහර දේවල් වැඩි දුරටත් ඔබට පැහැදිලි වෙන්න අවශ්‍ය නිසා මම මේ පිළිබඳව නැවත නැවත තොරතුරු විමසීමක් කළා. එහෙම කළේ ඔබට මේ පිළිබඳව වැඩි දුරටත් අවබෝධයක් ලැබෙන්න තොරතුරු ලබා ගන්න අවශ්‍ය නිසා. හරි, ඉතින් එහෙනම් අද දවසේ ඔන්න මේ වීඩියෝ එක අපි සමාප්ත කරනවා. පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් කෙනෙකුට මේ තොරතුරු ලබා දෙන්න ඒක ඔබට කරන්න පුළුවන් ඔබ සතු යුතුයකමක් කියලා අපි විශ්වාස කරනවා. ඒක නිසා පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් කෙනෙකුට මේ දැනුම ලබා දෙන්න අපි හැම විටම උත්සාහ කරන්නේ ඔබව දැනුමින් සන්නද්ධ කරලා හරි විදියට නිවැරදි විදියට කෘෂිකර්මාන්තය කරන්න ඔබට අවශ්‍ය කරන ඒ ශක්තිය ලබා දෙන්න තමයි අපි හැම විටම පෙනී සිටින්නේ. ඉතින් එහෙනම් අද දවසේ අපිට මේ වීඩියෝ එක සමාප්ත කරන්නට සිද්ධ වෙනවා. අපි මාතර ගොඩගම සිට මේ වීඩියෝ එක සමාප්ත කරනවා සමු ගන්නවා අපි ඔබෙන් නැවතත් මේකේ ඊළඟ කොටසින් ඒ කියන්නේ ඉදිරියට අපි දැන් අද කතා කරපු ඒ වගේම ඉදිරියට වෙන්න තියෙන අනිත් දේවල් අනිත් සියලුම දේවල් අපි ඔබට මේ වගේම වීඩියෝස් වලින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරලා නැත්නම් නැවතත් කියනවා channel එක subscribe කරලා තියාගන්න සියලු තොරතුරු අපි ඔබට ඉක්මනින්ම ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගිහිල්ලා ඉන්නම් ඔබ සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. දුරංග මල්ලි මොකද කියන්න අන්තිමට? ඉදිරියටත් මේවා ගැන සියලුම තොරතුරු බාට ලබා දීමෙන් සූදානම්ින් සිටිනවා. නිසා අපිත් එක්ක සම්බන්ධ වෙ ඉන්න දිගටම. හරි, එහෙනම් ගිහින් ලෙන්ඩන් සුබ දවසක් සියලුම දෙනාට.